අද අපි යන්න යන්නේ අලුතෙන් සත්තු දෙන්නෙක් ඉන්නවා කිව්වා වෙද මහත්තයාගේ. මේ මහත්තයාගේ සත්තු දෙන්න අය ගේන්න යන්න යන්නේ. එතන හොඳ සත්තු ඉන්නවා. යන් අපි බලන්න. ගිහින් බලමු කොහොමද එතන ඉන්නේ සත්තු කියලා. මං ඔයාලට ගිහින් පෙන්නන්නම් හොඳ සත්තු. යන් අපි. අපි එහෙට ආවා. සත්තු ටිකක් ඉන්න, හොඳම සත්තු ටිකක් ඉන්නේ මේ අයියා ගාව. ඔය ඉන්නේ සත්තු. ඉතින් ඔයාලට ගන්න ඕන නම් මං අයියාගේ නම්බරේ දාන්නම් මේ එකේ. හොඳම සත්තු ටිකක් ඉන්නේ. මේ අලු දෑත් එහෙම ඉන්නවා සුපිරි ඈ. මේ ඉන්නේ කට්ටිය හොඳම සත්තු ඈ. නගර කෝවිල් ඕන කියපු කට්ටියට නගර නෑ වගේ නැත්තම් ඔව්. ඔව් සත්තු ටික අය සුපිරිම මේ ලයින් එක පෙන්නන්නෙත් නෑ, මේ අය එළියට දාන්නෙත් නෑ. ඔය එයාලව තියාගෙන ඉන්නේ. හොඳම සත්තු ඈ. ඒ කොටු වලින් ආයේ කාටවත් දෙන්නෙත් නෑ. හංගගෙන තියාගෙන ඉන්නේ. මේ අලු පැටව්. මුට කට එහෙම බලන්න. සුපිරි. කීරන් දෙයක් එහෙම ඉන්නවා. අපි එහෙට ආවා. සත්තු ටිකක් ඉන්න, හොඳම සත්තු ටිකක් ඉන්නේ මේ අයියා ගාව. ඔය ඉන්නේ සත්තු. ඉතින් ඔයාලට ගන්න ඕන නම් මං අයියාගේ නම්බරේ දාන්නම් මේ එකේ. හොඳම සත්තු ටිකක් ඉන්නේ. මේ අලු දෑත් එහෙම ඉන්නවා සුපිරි ඈ. මේ ඉන්නේ කට්ටිය හොඳම සත්තු ඈ. නගර කෝවිල් ඕන කියපු කට්ටියට නගර නෑ වගේ නැත්තම් ඔව්. ඔව් සත්තු ටික අය සුපිරිම මේ ලයින් එක පෙන්නන්නෙත් නෑ, මේ අය එළියට දාන්නෙත් නෑ. ඔය එයාලව තියාගෙන ඉන්නේ. හොඳම සත්තු ඈ. ඒ කොටු වලින් ආයේ කාටවත් දෙන්නෙත් නෑ. හංගගෙන තියාගෙන ඉන්නේ. මේ අලු පැටව්. මුට කට එහෙම බලන්න. සුපිරි. කීරන් දෙයක් එහෙම ඉන්නවා.